දිවයිනේ බොහෝ පළාත්වල සවස් ජාමයේ හෝ රාත්‍රී කාලයේ තනින් තන වැසි හෝ ගිගුරු සහිත වැස්තත්යන් නිර්මාණය වෙනවා. තරමක තද වැසි අපි අපේක්ෂා කරනවා දිවයිනේ බස්නාහිර සබරගමු දකුණු මධ්‍යම වයඹ වගේ පළාත්වල සමහර ස්ථානවලට මිලිමීටර් 75-100 අතර මට්ටමේ වර්ෂාපතන ලැබීමේ හැකියාවන් තියෙනවා. ඉතා සුළු කාල පරිච්ඡේදය තුළ අධික ලෙස වර්ෂාපතනයක් ලැබෙනවා. ඊට අමතරව අකුණු අනතුරු සහ තාවකාලික සතුසුලන් ඇතිවීමේ හැකියාවක් තියෙනවා. දිවයිනේ වර්ෂාපතනයේ වැඩිවීමක් අපිට අපේක්ෂා කරන්න පුළුවන්. ඒ තත්ත්වයේ බොහෝ විට බලාපොරොත්තු වෙන්නේ 17 වෙනි දින හවස් ජාමයේ සිට 17, 18, 19, 20 කියන දිනයන් වල මේ නීති දිග කොටසේ තියෙන වර්ෂාපතනයේ වෙනස් වීමක් අපිට පෙන්වුම් කරනවා. එතකොට ඒ අනුව බොහෝ විට තද වැසි විශේෂයෙන්ම මිලිමීටර් 100 150 ඉක්මන වර්ෂාපතන දිවයිනේ නීති දිග කොටසේ ඇති වෙනවා. හැබැයි දිවයිනේ අනෙකුත් පළාත්වලත් වැසි තත්ත්වයන් ව්‍යාප්ත වෙනවා. මේ අතර හපුතලේ වැලිමන මාර්ගයේ හොරතුරු උපදේශයේ පස්කන්දක් කඩා වැටීමෙන් එම් ප්‍රදේශයේ ගමනාගමනයට බාධා මතුව තිබෙනවා. මේ දිනවල ඇදහැලෙන අධික වර්ෂාවත් සමග පස්කඳු කඩා වැටීම ඉහළ ගොස් තිබෙනවා. මෙම සිද්ධියත් සමග හපුතලේ වැලිමන මාර්ගයේ එක් මන්තීරුවක් සම්පූර්ණයෙන්ම වැසී ගියා.